හායි හායි හායි, කොහොමද හැමෝටම? ඉතින් ඔන්න මම කලින් වීඩියෝ එකේ කිව්වා වගේම එදා පැරිස් වල පළවෙනි දවසේ රෑ අපි මොකක්ද කරේ කියලා තමයි අද මේ චූටි වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ එක්ක මම ෂෙයා කරගන්න යන්නේ. මේ තියෙන්නේ ඉතින් සේන් ගඟ. දැන් නම් ඉතින් සමහර විට ඕගොල්ලොන්ට හිතා ගන්නත් පුළුවන් ඇති අපි එදා රෑ මොකක්ද මේ කරේ කියලා. එහෙනම් ඉතින් තව චුට්ටක් ඔහොම ඉඳලා බලන්නකෝ ඔයගොල්ලන්ට හිතිච්ච දේ හරිද කියලා. ඔන්න ඉතින් අපි එදා රෑ ගියේ සේන් ගඟ දිගේ පොඩි බෝට් රයිඩ් එකක්. දැන් ඉතින් අපි යන්න පිටත් වුණා. මුළු බෝට් රයිඩ් එකම පැයක් තිබුණා. ඉතින් මේ බෝට් රයිඩ් එකේදී අපි එදා දවල් ගියපු මියුසියම් එක, එතකොට අයිෆල් ටවර් එක, නෝත්‍ර් දාම් එක, ඒ වගේ තව පැරිස් වල තියෙන වැදගත් ස්ථාන ගොඩක් දැක්කා. ඔන්න ඉතින් මේ තියෙන්නේ නෝත්‍ර් දාම් එක. ඒක තාමත් හදන ගමන් තමයි තියෙන්නේ. හැබැයි දැන් ඉස්සර වගේ ආයෙමත් සැරයක් ඇතුළට ගිහිල්ලා අපිට බලන්න පුළුවන්. අපිත් ඉතින් නෝත්‍ර් දාම් එක බලන්න ගියා. මම ඒකත් ඔයගොල්ලන්ට ඉක්මනටම ඊළඟ වීඩියෝ එකකින් අරගෙන එන්නම්. ඊට පස්සේ තමයි ඉතින් මම ආසම තැනට ආවේ. මේක ඉතින් මොකක්ද කියලා ඔයගොල්ලෝ හැමෝම දන්නවනේ. මම මේ ට්‍රිප් එකේ ආසාවෙන්ම බලන්න ගියපු එක තමයි ඇත්තටම අයිෆල් ටවර් එක. ඒක බලන්න තමයි මම ගියේ. ඉතින් ඒ නිසා මම ඇත්තටම බෝට් රයිඩ් එකත් පටන් ගත්ත වෙලේ ඉඳන්ම කොයි වෙලේද කොයි වෙලේද අයිෆල් ටවර් එක ළඟට එන්නේ කියලා තමයි බලාගෙන හිටියේ. ඉතින් ඔය විදිහට අයිෆල් ටවර් එකත් බලාගෙනම අපේ බෝට් රයිඩ් එකත් ඉවර වුණා. වීඩියෝ එක බලපාලා හැමෝටම ගොඩක් ගොඩක් thank you. ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකම් පරිස්සමින් ඉන්න හැමෝටම ආදරෙයි. බයි..